අපි මේ දවස්වල කතා කරන්නේ එදිනෙදා කතාබහේදී අතිශයින්ම වැදගත් වෙන phrases සම්බන්ධව. ඒ අනුව සිංහල slangs and English equivalents සිංහල ගැමි ව්‍යවහාර සහ ඊට සමාන ඉංග්‍රීසි යෙදුම්. මෙන්න මේ අර්ථයේ මම අදත් ඔයාලට අලුත්ම දෙයක් කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. කොහොමද යකෝ අපි මේ වගේ සොච්චම් පඩියකින් ජීවත් වෙන්නේ? මෙන්න මේ වගේ දේවල් ගැන දැනගන්න පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා සුපුරුදු පරිදි රැඳී සිටින්න. කොහොමද යකෝ? How the hell? How the hell? Did you do this? කොහොමද යකෝ උඹ මේක කළේ? How the hell did you do this? කොහොමද යකෝ උඹ මේක කළේ? හිතා ගන්නවත් බැරි විදිහට යම් දෙයක් කරලා තියෙනකොට අපි අහනවා ඔහුගේ කොහොමද යකෝ උඹ මේක කළේ? How the hell did you do this? How the hell did you do this? අපිට විශ්වාස කරන්නත් බෑ, අදහන්නත් බෑ. Unbelievable. Believe කියන verb එකකින් හැදෙන්නේ. Believe able, believable. Believe විශ්වාස කරනවා, able හැකි. Believe able, believable. විශ්වාස කළ හැකි, හෙවත් ඇදහිය හැකි. The opposite word is unbelievable. විශ්වාස කළ නොහැකි, ඇදහිය නොහැකි. ඔන්න ඔහොමයි ওই වචනේ හැදෙන්නේ. Unbelievable. How the hell did you do this? විශ්වාස කරන්නත් අමාරුයි. කොහොමද යකෝ උඹ මේක කළේ? Unbelievable. How the hell did you do this? Unbelievable. How the hell did you do this? අදහන්නත් අමාරුයි. විශ්වාස කරන්නත් බෑ. How the hell are you doing this? විශ්වාස කරන්නත් බෑ. කොහොමද යකෝ උඹ මේක කරන්නේ? දැන් යම් විශ්මිත ක්‍රියාවක් කරනවා බලාගෙන ඉඳලා අපි කියනවා කොහොමද යකෝ උඹ මේක කරන්නේ? අදහන්නත් බෑනේ. විශ්වාස කරන්නත් බෑනේ. Unbelievable. How the hell are you doing this? Unbelievable. How the hell are you doing this? සාමාන්‍යයෙන් යම් දෙයක් තනියෙන් කෙනෙකුට කරන්න බැරි අවස්ථාවක එක්කෙනෙක් ඒක කරනවා. ඒක දැකලා අපි මෙහෙම කියනවා. How the hell did you do this by yourself? How the hell did you do this by yourself? By yourself කියන්නේ ඔබම විසින්. ඔබම විසින් කියන එකේ අවසාන අර්ථය මොකක්ද? තනියම. alone. තනියම කියන අර්ථය. එහෙමනම් මේ කියන්නේ තනියම ඔබ මේක කොහොමද කළේ? කොහොමද යකෝ ඔබ තනියම මේක කළේ? How the hell did you do this by yourself? How the hell did you do this by yourself? කොහොමද යකෝ ඔබ මේ විදිහට ජීවත් වෙන්නේ? How the hell do you live like this? How the hell do you live like this? කොහොමද යකෝ ඔබ මේ විදිහට ජීවත් වෙන්නේ? යම් කෙනෙක් ජීවත් වෙන ආකාරය දැකලා අන්නේ ඒ අනුව අපි කියනවා How the hell do you live like this? කොහොමද යකෝ ඔබ මේ විදිහට ජීවත් වෙන්නේ? How the hell do you live like this? කොහොමද යකෝ අපි මේ වගේ සොච්චම් පඩියකින් ජීවත් වෙන්නේ? යාළුවෝ කතා කරනවා, ඔෆිස් වර්ක් කරන අය, ගමේ තොටේ හැමතැනම කතා කරනවා, ගෙවල් වල කතා කරනවා. How the hell do we live with such a meager salary? With such a meager salary. මේ වගේ සොච්චම් පඩියකින්. meager කියන්නේ නොවටිනා. අපි ව්‍යවහාරයේ සිංහල ව්‍යවහාරයේ කියන්නේ මේකට සොච්චම් කියලා. එහෙනම් නොවටිනා යම් දෙයකට කියන සොච්චම් කියලා. meager salary සොච්චම් පඩිය. with කියලා මෙතන අදහස් කරන්නේ සමග නෙමෙයි, ඒකෙන් ආධාරයෙන්. with such a meager salary කියන්නේ මේ වගේ සොච්චම් පඩියකින්. How the hell do we live with such a meager salary? How the hell do we live with such a meager salary? කොහොමද යකෝ අපි මේ වගේ සොච්චම් පඩියකින් ජීවත් වෙන්නේ? How the hell do we live with such a meager salary? How the hell do we live with such a meager salary? How the hell do we live with such a meager salary? කොහොමද යකෝ අපි මේ වගේ සොච්චම් පඩියකින් ජීවත් වෙන්නේ? මේක තමයි අද ලංකාවේ බහුතරයක් කියන කතාව. How the hell can I ask such a thing? How the hell can I ask such a thing? කොහොමද යකෝ මම මේ වගේ දෙයක් අහන්නේ? කෙනෙක් කියනවා ඔයාට යම් දෙයක් කෙනෙකුගෙන් අහන්න කියලා. ඔබ ඒකට ඉච්චර කැමැත්තක් දක්වන්නේ නැහැ. එතකොට ඔයා කියනවා මෙහෙම. How the hell can I ask such a thing?
How the hell can I ask such a thing? කොහොමද යකෝ මම ඒ වගේ දෙයක් අහන්නේ? How the hell can I ask such a thing? කොහොමද යකෝ මම ඒ වගේ දෙයක් අහන්නේ? තවදුරටත් අර්ථ ගන්නවන්න අපි මෙහෙමත් කියනවා. කොහොමද යකෝ මම ඒ වගේ දෙයක් ඒකියෙන් අහන්නේ? අපි මෙතන ඒකි කියලා ගත්තට කවුරුත් අමනාප වෙන්න එපා. මෙතන වාග් විලාසය අනුව යොදාගත යුත්තේ ඒකමයි. ඉතින් එවැනි දෙයක් අපි කියන්නේ මෙහෙමයි. How the hell can I ask such a thing from her? How the hell can I ask such a thing from her? How the hell can I ask such a thing from her? කොහොමද යකෝ මම ඒ වගේ දෙයක් ඒකිගෙන් අහන්නේ? තව ටිකක් ඒක දීර්ඝ කරනවා. අපි තවත් ෆ්‍රේස් එකක් එකතු කරලා at once කියන ෆ්‍රේස් එක එකතු කරනවා. at once කියන්නේ එකපාරම. කොහොමද යකෝ මම ඒ වගේ දෙයක් එකපාරම ඒකකින් අහන්නේ? How the hell can I ask such a thing at once from her? කොහොමද යකෝ මම ඒ වගේ දෙයක් එකපාරම ඒකකින් අහන්නේ? How the hell can I ask such a thing at once from her? How the hell can I ask such a thing at once from her? කොහොමද යකෝ මම ඒ වගේ දෙයක් එකපාරම ඒකකින් අහන්නේ? How the hell can I do this all alone? All alone කියලා කියන්නේ තනියම. තට්ට තනියෙන් මං කොහොමද මේක කරන්නේ? කොහොමත් ගැමි ව්‍යවහාර තියෙනවා. අන්න ඒක තමයි මේ කියන්නේ. How the hell can I do this all alone? How the hell can I do this all alone? කොහොමද යකෝ මම මේක තනියම කරන්නේ? How the hell can I do this all alone? How the hell can I do this all alone today itself? ඒ මදිවට අදම කොහොමද මම මේක තනියම කරන්නේ? එවැනි අවස්ථාවකදී අපි කියනවා කොහොමද යකෝ මම මේක තනියම අදම කරන්නේ? How the hell can I do this all alone today itself? How the hell can I do this all alone today itself? How the hell can I do it? මෙතෙක් කියපු වාක්‍ය ඇතැම් අයට දිග වැඩි නම් එයාලට කෙටි කරලා මේ වගේ දේවල් පාඩම් කරගන්නත් පුළුවන්. How the hell can I do it? කොහොමද යකෝ මම ඒක කරන්නේ? How the hell can I do it? How the hell can I do it? තව ටිකක් දීර්ඝ කරලා මෙහෙම කියනවා. උඹ වෙනුවෙන් මං ඒක කොහොමද කරන්නේ යකෝ? කොහොමද යකෝ මම ඒක උඹ වෙනුවෙන් කරන්නේ? අන්නේ අර්ථය ගන්න අපි මෙහෙම කියනවා. How the hell can I do it for you? How the hell can I do it for you? හොඳින් මතක තියාගෙන ඉන්නේ for කියන නිපාතය ඊටා කෙටි කරලායි කියන්න ඕනේ. ඒත් එක්කම ඊළඟ වචනයත් එක්ක. For you කියලා අදින්න එපා. For you, for him, for them, for me, for it, for us. ඔන්න ඔය විදිහට තමයි අපි මේවා පාවිච්චි කරන්න ඕනේ නිවැරදි පිළිවෙල. How the hell can I do it for you? How the hell can I do it for you? කොහොමද යකෝ මම ඒක උඹ වෙනුවෙන් කරන්නේ? How the hell can I do it for you? How the hell can I do it for you? How the hell did it happen? කොහොමද යකෝ ඒක සිද්ධ වුනේ? How the hell did it happen? Did it? මෙතනත් කතා ව්‍යවහාරය හොඳින් මතක තියාගන්න. did it කියලා කඩන්නේ නෑ අපි. ඒක කතාවේදී කියවෙන්නේ did it ඔන්න ඔය විදිහට. මෙවැනි තැන් අල්ලගෙන ඔයා හොඳින් ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයාටත් ඉංග්‍රීසි අමාරු වෙන්නේ නෑ. How the hell did it happen? කොහොමද යකෝ ඒක සිද්ධ වුනේ? How the hell did it happen? බොහෝ අය මෙන්න මේ විදිහටත් මේ දවස්වල කියනවා. How the hell can we live in this country? කොහොමද යකෝ අපි මේ රටේ ජීවත් වෙන්නේ? How the hell can we live in this country? කොහොමද යකෝ අපි මේ රටේ ජීවත් වෙන්නේ? ඒකට හේතුත් මෙන්න මේ විදිහට කියනවා. හැමදේම ගණන් ගිහිල්ලා කොහොමද යකෝ අපි මේ රටේ ජීවත් වෙන්නේ? The price of everything has gone up. The price of everything has gone up. හැමදේකම මිල ඉහළ ගිහිල්ලා. How the hell can we live in this country? කොහොමද යකෝ අපි මේ රටේ ජීවත් වෙන්නේ? The price of everything has gone up. How the hell can we live in this country? The price of everything has gone up. How the hell can we live in this country? කොහොමද යකෝ අපි මේ රටේ ජීවත් වෙන්නේ? ඒකට තව හේතුකුත් තියෙනවා. This virus is spreading very fast. This virus is spreading very fast. මේ වෛරසය ඉතා වේගයෙන් පැතිරීගෙන යනවා. How the hell can we live in this country? කොහොමද යකෝ අපි මේ රටේ ජීවත් වෙන්නේ? This virus is spreading very fast. How the hell can we live in this country? හොඳයි. අද දවසේදී මම ඔයගොල්ලන්ගේ අවධානය යොමු කළේ
අපිට නිතර දෙවේලේ අපි අතින් කියවෙන සිංහල භාෂාවෙන් කියවන කොහොමද යකෝ කියන ප්‍රකාශය ඉංග්‍රීසියේදී ඉංග්‍රීසි ජාතිකයෝ කොහොමද පාවිච්චි කරන්න කියන ආකාරය උදාහරණ සහිතව කියලා දීම. ඉතින් මම නැවතත් මෙවැනි තාගනා පාඩමකින් ඔයගොල්ලෝ හම්බ වෙන්න එනවා. මේ පාඩමෙන් ඔයා ප්‍රයෝජනයක් ගත්තා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මගේ පන්තියකට සහභාගී වෙන්න කැමති නම් 071 ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් WhatsApp පණිවිඩයක් දැන්ම යොමු කරන්න. So thank you everyone. I'm coming back with my next video. Until then, bye bye.